ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා Vitha Bro YouTube channel එකට. ඉතින් අද මම අරන් ඇවිල්ලා තියෙන්නේ Samsung Galaxy M32 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන සම්පූර්ණ වීඩියෝ එකක්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ durability කොහොමද, මේ ස්මාර්ට්ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන්, මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා setup එක සහ මේ ස්මාර්ට්ෆෝන් එක ගේමින්ග්ස් වලට මොන වගේද perform කරන්නේ, මෙන්න මේ හැම දෙයක් ගැනම අද මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. right ඉතින් මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එක ගත්තට පස්සේ අපිට මේකෙදි black සහ light blue කියන colors දෙකෙන් විතරයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඇත්තටම මේ තියෙන glossy finish එකත් මාරම ලස්සන design එකක්. කොහොමුණත් මේකේ body එක ගත්තයින් පස්සේ සම්පූර්ණ plastic durability එකක් දීලා තියෙනවා සහ මේකේ front එක විතරයි අපිට glass වලින් බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේ මේ ෆෝන් එකේදී මිලිමීටර් 9.3ක thickness එකක් සහ gram 196ක weight එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම ෆෝන් එකට water resistant කියන පහසුකම ලබා දීලා නැහැ. ඉතින් ඒක නිසා මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනකොට ඔයාලට වතුරෙන් ආරක්ෂා කරගන්න සිද්ධ වෙනවා. ෆෝන් එකේ පහළ පැත්තෙන් 3.5mm port එක, main microphone එක, USB type C port එක සහ main speaker එක බලා ගන්න පුළුවන්. වම් පැත්තෙන් SIM tray එක තියෙනවා. ඉතින් මේකට SIM දෙකක් සහ micro SD card එකක් දාලා පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම උඩ පැත්තේ noise cancellation microphone එක දීලා තියෙනවා. දකුණු පැත්තෙන් volume rocker එක සහ power button එක දීලා තියෙනවා. ඉතින් මේකෙදිත් බලා ගන්න හම්බෙන්නේ side mounted fingerprint sensor එකක් නිසා මෙන්න මේ smartphone එකේ තියෙන power button එකම තමයි මේ smartphone එකේ තියෙන fingerprint sensor එක විදියට වැඩ කරන්නේ. ඒත් එක මේකේ තියෙන selfie camera එක පාවිච්චි කරලා ඔයාගේ face එක identify කරලා උනත් face unlock විදියට මෙන්න මේ smartphone එක unlock කරගන්න හැකියාව තියෙනවා. ඊට අමතරව ෆෝන් එකේ පිටිපස්ස පැත්තෙන් අපිට main camera setup එක සහ LED flashlight එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඒ ගැන අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක ගැන කතා කරනකොට කතා කරමු. හරි, ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන durability ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ ස්මාර්ට්ෆෝන් එකේ මේ තියෙන durability ගැනත් මට එහෙම විශේෂයෙන් කියන්න තරම් කිසිම අඩුපාඩුවක් බලා ගන්න නැහැ. ෆෝන් එකේ display එක ගැන කතා කරොත් අඟල් 6.4ක super AMOLED display එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකෙදි 1080ට 2400 කියන full HD plus resolution එකත් එක්ක 411ක ppi density එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකෙදි 16 million color depth එකක් තියෙනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ display එකත් එක්ක ඔයාලට ගොඩක්ම හොඳ saturation colors එක, ගොඩක් හොඳ details තියෙන video එකක ගුණත් experience එකක් ඔයාලට මේ smartphone එකේදී අරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඔයාලට මේ display එක දිහා බැලුවට පස්සේ මේකේ අයින් වල පොඩ්ඩක් round වෙලා තියෙන rectangle design එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඇත්තට මේකෙත් අමුතුම ලස්සනක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ඩිස්ප්ලේ එකට 90 Hz refresh rate එකක් දීලා තියෙන නිසා ඔයා මේ ස්මාර්ට්ෆෝන් එකේදී ගේම් එකක් වගේ ප්ලේ කරත්, social media පාවිච්චි කරත්, ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ menus අතර එහාට මෙහාට ගියත් මෙන්න මේ මොන දේවල් කරත් ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකේදී ඔයාලට ඒ සියලුම දේවල් ගොඩක්ම ස්මූත් විදියට කරගන්න හැකියාව හම්බ වෙනවා. ඒ වගේම තමයි මේ ඩිස්ප්ලේ එකට 800 nits brightness level එකක් තියෙන නිසා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ තියෙන contents ඔයාලට ඕනම අවස්ථාවකදී ගොඩක්ම හොඳට බලා ගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් ඔන්න ඔය විදියට තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඇත්තටම ගොඩක්ම හොඳ ඩිස්ප්ලේ එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදියට මෙන්න මේ Samsung Galaxy M32 කියන ස්මාර්ට්ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. ෆෝන් එකේ performance ගැන කතා කරොත් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී 4GB RAM එකක්, 6GB RAM එකක්, 8GB RAM එකක් තියෙන ස්මාර්ට්ෆෝන් බලා ගන්න පුළුවන්. ඒ වගේම storage ගත්තොත් 64GB සහ 128GB විදියට internal storage එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ storage එක ඔයාලට මදි වගේ නම් ඔයාලට හැකියාව තියෙනවා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන SIM tray එකට 1TB දක්වා තියෙන ඕනම micro SD card එකක් දාලා memory එක වැඩි කරගන්න. ඉතින් ඒ නිසා මේ ස්මාර්ට්ෆෝන් එකේ memory එක ගැන worry වෙන්න දෙයක්වත් නැහැ. ෆෝන් එකේ operating system එක වෙන්නේ Android 11 උඩ base වෙච්ච මෙයාලගේම OneUI 3.1 කියන OS එක. ඒ වගේම තමයි මේකේ chipset එක විදියට තියෙන MediaTek Helio G80 කියන 12nm chipset එක. ඉතින් මෙන්න මේ තියෙන chipset එකත් එක්ක ඔයාලට ගොඩක්ම හොඳ fast experience එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී අරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම games වලට උනත් ගොඩක් හොඳට ප්‍රතිචාර දක්වනවා. ඉතින් ඒක නිසා ඔයාලට games වලට උනත්, social media වලට උනත්, normal පාවිච්චියට උනත් ගොඩක්ම හොඳ ස්මාර්ට්ෆෝන් එකක් විදියට මට මෙන්න මේ Samsung Galaxy M32 කියන ස්මාර්ට්ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ CPU
GPU එක octa-core GPU එක වෙන්නේ Mali G52 කියන graphics processing unit එක. ඉතින් මේ smartphone එක ඔයාට මිලදී ගන්න වගේ ඕන නම් ඒ සම්බන්ධයෙන් විස්තර මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාට ඕන නම් එතනින් මෙන්න මේ smartphone එක මිලදී ගන්න හැකියාව තියෙනවා. ෆෝන් එකේ main camera setup එක පැත්තට ගියොත් 64 megapixel main camera එකක්, 8 megapixel ultra wide camera එකක්, 2 megapixel macro camera එකක් සහ තවත් 2 megapixel depth camera sensor එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඇත්තට මට නම් මෙන්න මේ camera setup එක ගැන ගොඩක්ම සතුටුයි. මොකද මෙන්න මේ smartphone එකට 64 megapixel camera setup එකක් දීලා තියෙන එක ගැන. ඉතින් ඇත්තටම ගොඩක්ම හොඳ quality එකේ normal photos, wide angle photos, macro photos, portrait photos වගේ දේවල් වුණත් ඔයාලට මෙන්න මේ main camera setup එක පාවිච්චි කරලා අරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ කැමරා setup එකට night mode කියන පහසුකම ලබා දීලා තියෙන නිසා ඔයාලට රාත්‍රී කාලයකදී වුණත් ගොඩක්ම හොඳ quality එකේ photos අරගන්න මෙන්න මේ කැමරා setup එකේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ කැමරා setup එකේදී full HD quality එකේ videos record කරගන්න පුළුවන් සහ slow motion videos උනත් ඔයාලට මෙන්න මේ main camera setup එකේදී record කරගන්න පුළුවන්. ඊට අමතරව ෆෝන් එකට 20 megapixel selfie camera එකක් දීලා තියෙනවා. ඉතින් ඇත්තට මෙන්න මේ selfie camera එක පාවිච්චි කරලා වුණත් ඔයාලට ගොඩක්ම හොඳ quality එකේ selfie එකක් සහ full HD quality එකේ video එකක් වුණා record කරගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට Samsung Galaxy M32 කියන smartphone එකේ තියෙන main camera setup එක ගැන ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. කොහොම වුණත් ඔයාලට මේ smartphone එකේ තියෙන camera setup එක ගැන තවත් ගොඩක් හොඳ idea එකක් ගන්න පුළුවන් මෙන්න මේ samples ටික බැලුවට පස්සේ. හරි ඉතින් මේ samples ටික බැලුවා නම් මම හිතනවා ඔයාලට ගොඩක්ම හොඳ idea එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති මෙන්න මේ smartphone එකේ තියෙන camera setup එක ගැන. ෆෝන් එකේ battery එක ගැන කතා කරොත් milliampere hour 6000 battery එකක් මෙන්න මේ smartphone එකට මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් ඇත්තටම මෙන්න මේ බැටරි එක හොඳටම ප්‍රමාණවත් වෙනවා ඔයාලට දවස් එකමාරක් වගේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක කිසි අවුලක් නැතුව පාවිච්චි කරන්න. ඒ වගේම තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට 50 watt සහ 25 watt කියන fast charging ලබා දීලා තියෙන නිසා ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ඉක්මනින්ම charge කරගන්නත් හැකියාව ලැබෙනවා. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට Samsung Galaxy M32 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න ඕන නම් ඒක ගැන විස්තර මම සම්පූර්ණයෙන්ම පල්ලෙහා description එකේ සහ comment section එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් ඒ links වලට ගිහලා මෙන්න මේ smartphone එක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඔයා මොකද දන්නේ අද වීඩියෝ එක ගැන? වීඩියෝ එකට කැමති නම් like කරන්න, යාළුවෙකුට බලන්න අනිවාර්යෙන් share කරන්න සහ මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස මොකක්ද කියලා අනිවාර්යෙන් පල්ලෙහා comment section එකෙන් comment එකක් දාන්න. ඒ වගේම Facebook සහ Instagram ගිහලා Vitha bro follow කරන්න. මගේ වීඩියෝස් ඉදිරියේදී බලන්න කැමති නම් අනිවාර්යෙන් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒකේ හැබැයි තියෙන bell icon එකට all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි මගේ වීඩියෝස් ඉදිරියේදීත් ඔයාට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙනකොට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකක් ඉක්මනින්ම අරගෙන ආයෙත් හමු වෙමු. subscribe කරලා තියාගන්න.